අනුරාධපුර නවරථ ගුරු ගෞරවනීය නිශාන්ත සාගර ජයමාන්න හිමිපාණන්ගේ රදගුරු අභිෂේකය හා දේව මෙහෙයේ සාර්ථකත්වය වෙනුවෙන් යාච්ඤාව. පාරිශුද්ධ පියාණෙනි, රජරට කර්කශ පොළවට ඔබ වහන්සේ විසින් තිළිණ කළා වූ නව රදගුරු ගෞරවනීය නිශාන්ත සාගර ජයමාන්න හිමිපාණන්ගේ ජීවිතය වෙනුවෙන් අපි ඔබ වහන්සේට ස්තුති ප්‍රශංසා කරමු. මෙම රදගුරු අභිෂේකය සහ පදවි ප්‍රාප්තිය සිදුවීමට නියමිත අනුරාධපුර ශුද්ධ උජුසේමුනි දෙව්මැදුරු භූමිය පාරිශුද්ධ කළ මැනව. සියල්ල වඩාත් යහපත් ආකාරයෙන් සිදු කර ගැනීමට අවශ්‍ය වන්නා වූ ශුද්ධාත්ම මඟ පෙන්වීම ලබා දුන මැනව. ඇදහිල්ල තුළින් ඇදහිල්ල සඳහා යන නව රදගුරු නිල තේමාව සමගින් රජරට දේව ජනතාවව ගැඹුරු ඇදහිල්ලේ මාවතකට යොමු කිරීමට එතුමන්ට ඔබ වහන්සේගේ බහුල වූ ආශිර්වාදය මඟ පෙන්වීම ලබා දුන මැනව. උදාවන රදගුරු අභිෂේකය සිදුවන දින අප සියල්ලන්ටම මෙම කටයුත්ත ආධ්‍යාත්මිකව අයිති කර ගැනීමට නිසි කාලගුණයක් ලබා දුන මැනව. ආමේන්. රජරට අප පදවි නාම සාන්තුවර ශුද්ධ වූ ජුසේ මුනිදුනි අප නිසා යාඥා කළ මැනව. සියල්ලේදී අප වෙනුවෙන් මැදිහත් වන මරිය මවුනි අප නිසා යාඥා කළ මැනව. ශ්‍රී ලාංකීය අපොස්තලවරයාණන් වූ ශුද්ධ වූ ජුසේවාස් මුනිදුනි අප නිසා යාඥා කළ මැනව..